ඉන්ටර්විව් එකකට ප්‍රිපෙයාර් වෙන එක ඔයාට ප්‍රශ්නයක්ද? ලැන්ග්වේජ් එක වෙන්න පුළුවන්, උත්තර දෙන විදිහ වෙන්න පුළුවන්, මොනවා හෝ වෙන්න පුළුවන්. ඔයා දන්නවද AI වලින් ඔයාට ලස්සනට ඉන්ටර්විව් එකකට ප්‍රිපෙයාර් වෙන්න පුළුවන් කියලා? මොක් ඉන්ටර්විව් එකක් අපිට ලේසියෙන්ම කරගන්න පුළුවන් Chat GPT වලින්. මම පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. මම මේ ෆෝන් එකෙන්ම ස්ක්‍රීන් එක ෂෙයා කරලා ඔයාලට පෙන්නන්නම්. එතකොට ඔයාලට හරි ලේසි කොහේ හරි යන ගමන් හරි ඉයර් බඩ් එක දාගෙන ඉන්ටර්විව් එකට ප්‍රිපෙයාර් වෙන්න. Right. So අපි ඉන්ටර්විව් එකක් කරන්න දැන් මම ඕපන් කරේ මේ LinkedIn එකේ තියෙන ජොබ් එකක්. මේ පළවෙනි ජොබ් එක procurement manager MG Australia වල. ඉතින් ඔයගොල්ලෝ ලංකාවේ ජොබ් සයිට්ස් වලින් ලංකාවේ ජොබ් එකක් හොයන්නත් පුළුවන් LinkedIn එකෙන්. ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකට යනවා. මේකේ තියෙනවා about us කියලා. ඊට පස්සේ about the role කියලා තියෙනවා. procurement manager blah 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 ඒ විස්තරේ තියෙනවා. ඊට පස්සේ මේකෙන් most important අපිට ගොඩක්ම වැදගත් මේ about the role කියන එක. රෝල් එක මොකද්ද? ඊට පස්සේ what you will be doing. අපි ඔයාගෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? What we are looking for. ඔය තුන තමයි මේන්ම ඒරියාස් තුන. ඔය තුනෙන් තමයි ඉන්ටර්විව් එකට ප්‍රිපෙයාර් වෙන්න ඕනේ. ඊට පස්සේ මම මේ ලින්ක් එක කොපි කරගන්නවා. මේ ලින්ක් එක කොපි කරගෙන ඊට පස්සේ මම මේ ලින්ක් එක chat GPT එකේ පේස්ට් කරනවා. කරලා අහනවා can you access this job role? ඊට පස්සේ මෙයා මට දැන් කන්ෆර්මේෂන් එකක් දෙනවා මේ ටික ප්‍රොසෙස් කරගෙන මේ ජොබ් රෝල් එකට එයාට ඇක්සස් කරන්න පුළුවන් වුණා කියලා. දැන් මම මෙතනින් එහාට ට්‍රාන්ස්ෆර් වෙනවා මෙයාගේ ඔඩියෝ වර්ෂන් එකට, වර්බල් වර්ෂන් එකට. මොකද ටෙක්ස්ට් මෝඩ් එකකින් මෙයාත් එක්ක ඉන්ටර්විව් එක නෙමෙයි අපි බලාපොරොත්තු වෙන්නේ, වර්බලි අපි කරලා පුරුදු වෙන්න ඕනේ මෙතනදී. වර්බල් මෝඩ් එකෙන් මං කියනවා I have been asked to come for an interview. Will you be able to help me prepare for this interview with a mock interview? Absolutely, I'd love to help. We can jump right into a mock scenario where I'll ask you questions as if I'm the interviewer. Then you can answer, and I'll give you feedback or follow-ups. Whenever you're ready, just let me know, and we'll start from the classic tell me about yourself question. Absolutely, I'm ready. Let's start. Great, let's dive in. So tell me about yourself. Highlight what you think makes you a strong fit for this procurement manager role. I'm a chartered MCIPS procurement leader with over 12 years experience managing large complex procurement portfolios across. That's a strong start. You've demonstrated your qualifications and linked them to the role. Next, I'll ask a situational question. Can you describe a time you had to handle a difficult supplier negotiation? How did you approach it, and what was the outcome? Absolutely. There was a time when I had to negotiate with a difficult supplier and negotiating a Excellent example. You showcase collaboration, stakeholder alignment, and a win-win outcome. We'll continue with more questions like problem solving and strategic thinking. Let me know when you'd like to tackle the next one. ඉතින් ඔන්න ඔහොම තමයි කරන්නේ chat GPT එක යූස් කරලා ඉන්ටර්විව් එකකට ප්‍රිපෙයාර් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේක හරිම සක්සස්ෆුල් මෙතඩ් එකක්. මොකද හේතුව මේක කෙලින්ම ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඩීටේල්ස් අරගෙන තමයි ඔයාගෙන් ප්‍රශ්න අහන්නේ. ඇත්ත ඉන්ටර්විව් කෙනෙක් ඔයා ඉස්සරහා ඉඳගෙන ප්‍රශ්න අහනවා වගේම තමයි මේකෙන් අහන්නේ ප්‍රශ්න ඔයාට පේන්නේ නැති. එතකොට ඔයාට තියෙන ලැන්ග්වේජ් බැරියර්ස්, ඔයාට උත්තර දෙන්න තියෙන ටෙන්ටටිව් ගතිය ඒවා ඔක්කොම නැති කරගන්න පුළුවන්.